දිය යට සැඟවුණු අතීතයක සොඳුරු මතක සලකුණු හොයන්න. අපි මේ යන්නේ තෙල්දෙනියේ පැරණි නගරයට ඉහළින් විහිදුණු මහා නිල් දිය ධාරාව වෙතටයි. කාලයත් එක්ක වැහිලා ගිහින් අද මහවැලි දියවරින් යට වුණු ඒ පැරණි නගරයේ මතකයන් තවමත් මේ නිල්වන් ජලතලයට ඉහළින් පාවී යනවා වගේ දැනෙන්නේ. කඳු වලල්ලකින් වට වුණු මේ මහා ජල පවුර ඇත්තටම ස්වභාව දහමේ අපූර්ව නිර්මාණයක්. නිසල වැව් දිය මත සෙමින් ඇදී යන පුංචි ඔරුවක්. ඒ නිල් දියතට ඉහළින් ඈත සිතිජයෙන් අහස සිප ගන්නා සීගිරි පර්වතයත් පිදුරංගල බිමත් එක පෙළට පෙනෙන්නේ ලස්සන සිතුවමක් වගේ. රජකමයි අත්හැරීමයි එකිනෙකා දෙස බලාගෙන ඉන්නවා වගේ නැගී සිටින මේ මහා පර්වත යුගලය දිය මතින් යන ඕනෑම කෙනෙකුගේ නෙතට මවන්නේ කියා නිම කළ නොහැකි දෘශ්‍ය කාව්‍යයක්. මහ සයුරක් වගේ ඈත සිතිජය වෙනකම් විහිදලා තියෙන මේ නිල් දිය ධාරාව රාජාංගනේ ජලාශයයි. රජරට මහ පොළොව සාරවත් කරන්න අපේ වැව් බැඳි රජවරු කරපු ඒ ශ්‍රේෂ්ඨ මෙහෙවරේ සජීවී සාක්ෂියක් තමයි මේ ඔබ දකින්නේ. රිදී පාට රළ පෙළින් හැඩවුණු මේ මහා වැව දිහා ගුවන්තලයෙන් බලා ඉඳිද්දි පෙනෙන්නේ ස්වභාදහමයි මනුස්සයයි එකතු වෙලා කරපු ලොකු ආශ්චර්යයක් වගේ.